The news from around Sri Lanka and across the globe. Coming to you live from the News First studios in Colombo, this is the News at 10. Welcome to News First Ratri, Dahaya Satyantapage, Pradhana Prabhupada Prakashaya Samage. Mama Pahan Chandramar. Mama Kavi Vikramasinghe, Adat Kutumengava Dahane Puata Siras Kalaveta. වීමිල ගැටලුවට විසඳුමක් නොමැතිව දෙහිඅත්ත කණ්ඩියේ ගොවීන් අර්බුදයක මේ තියෙන්නේ කැබිනට් පේපර් එකක් ක්‍රියාත්මක කරගන්න මේ තක්කඩි ආණ්ඩුව අපොහසත් වෙලා තිබෙනවා දියුල පිටියේ මහරෑ සිදුවන හරක් හොරකම News First U reporter මධ්‍යම පළාත් නායකත්ව සමුළුව 31 වසරක මතකය අවදි කළ විජය කුමාරතුංග මහතාගේ Riyatura Samastalanka, Govijana Samvela Nadamul Lady, Madhya Hamwa Kandavatibuna. Edi Mulika Abadhane Yomukirme, Vigovinge, Gatalo Pilipandavai. Mithini, cabinet paper, make Agamatitamai Demi. Julie Tisek when the cabinet mandali make Anumatavena. Making Yojana Karanama, Kura Matipadimana Molimiangi, Naya, Bolata Adalo, Benkolim, Nitianukulu, Hati to Kuranika, Titavanda, a Molimian Katadakari, Padisariak, Novena Lisa, a Naya Aikaragi, Ganimatat, Evagamatamai, Govinge V ticker, Miladi Ganimata Adalo, Aita Kisiam Sahanadai, Padanamakim. Naya Adaria, Abadi Matatmi cabinet paper again, Yojanakarno, here Yalakan Nitamai, Goyan Kapenukota Tamai, make cabinet paper like a dan. Then Mahakan Goyan Kapanda Patanganatinum, Mahakan Goyan Kapanda Patangan Nokotat, make cabinet paper like a Anumatavecha de Kriat Makaraganda, make Takadian do oppose at Velati Benama. Karnat Mahata, Vedurata Pevasway, Viha Sahal Milagatuanisa, Govin Menma Paribogikian, the Daddy Asadhar Naked Lakpasit in a Babai. Suluadi, Guan Cap in the Patangana Tienama, Mahavel Yula, Saha Mahavel Viapa Riatati, Guan Cap in the Patangan Nota, Me Anatatuda, Giotema, An Nisiva de Pilak Salusui Natinam, Anivarim, Rupial da Hatta the Hatta, Govia V Kiloka Pahalavatinica, Walakwan Puluan Kamakne, Apikiani, V Kiloka, Nispadan, Vidamatica Gatto Tema, V Kiloka, Auma Sahatika Mil Rupial Panakaranakila, Rupial Visier Ganamulta V Yad Ditten, Rupial Anuganamulta Padi Bogica, Hal Kanama, Visakateha, Shuddha Labiak, Mahapadiman Mol Himio, make a Hal Kiloking Lavaganama. Mahan Seta Sarlana Paradi, Honda Aswan Naklavi, that air to Tekata Alevikrimil Situ Atai, they at the Kanti Govin Peresak Pavasanama, may own gay Katavai. They at the Kanti, Devitakam, Roperiava, Deula Palace, Girandru Kote, Pradeshavala Govin, Bay Tinavala, Yalakande, Aswanunilamin Sidapa, Upper Varta Karupavasube, Kalukuna Balapam, Hituin, Pasuki Kanakipe, Dema, Asaranava Latabu, Emma Govinte, Never Saru Aswanak, Lepi Etipavai. එහෙත් ඔවුන් වගාව සඳහා ලබාගත් ණය ගෙවිය යුතුව තිබෙනවා. පෞද්ගලික ව්‍යාපාරිකින්ට ඉතා අඩු මිලකට අස්වැන්න අලෙවි කිරීමට මේ ගොවි ජනතාවට සිදු වෙත්තේ වෙනත් විකල්පයක් නොමැති නිසායි. දැන් ලොරි එනවා ඒවා අඩු මිලට අරන් යනවා. ඔවුන් අපිට පාඩුවිනේ මේක. ඔව්. හරියට සම්පකාරයක් කරලාම ගබඩාවක් කරීමේ තියෙනවනම් රජයේ මිලක් පාලන මිලක් හරියට තියෙනවනම් අපිට ඒක උඩ පාඩුවක් නෑ. දැන් මේක වෙලා තියෙන්නේ ලොරි අරයෙන් මෙහෙන් එනවා ඒව මේ තුට්ටු දෙකට අරගෙන යනවා යන්නේ. Govin Pavasane, Dehiat Kandi, Ulhiti Pradesh, Pituati Bu, Kaduvilla Samupakar Samithi Tayat, V Mul Sankirne, Vasaraki Pekasita, Vasatama Tibibede, Miketelwata Prathani Hituak Babai, Bevanavita, Ehi Yantra Sutra, Dirapatimin Tibenapa Govin Rachin Nidla City name, Mima Aitane, Yali Panakanpa, Tamanta Sadaharna Kernelisai. We will now do Mahayak, Hatakwagi, Haladin. Mabilan is a we would have in the make. Amakani, Mamati, the Latina, Vienna, Sabi, Kalukadaka, and Gurupial Padagan, Abi, and then Rupial Istatawagi. Dilupiti, Gaman Rasaka, Kirikovin, Dadiapasuta, Vekata Pap for Sitinova. A son with Hanat Makandayam, Kirikovin, Paragayama, Hatewin. Dilupiti, Boho the Nuke, Pradhan Ada Marge Viette, Govit and Ha Kirikovin at Kirimai. Mathaka Sita, Medium Ray, Dula Pitia, Udagoda Gedera, Velagana, Mudragama, Kudagama Natulu Pradesh, Gananavaka Chanata was sitting ne Vipili Saravai. Rathri, Peminina Piris, Kirigavin, Paragania Manisa, Gamvesiant, Nidivarjitu was sitting at Siduvi Beneva. Mea Vasara Gananavaka Siduan Nakbavat, Pasugi Satya Tula Pamana, Kirigavin, Dolos Tenukusurakam Karati Bavat, Gamvas in Prakashakala. The Mathaka Rudi, Pahalakita, Itu Harasanji, Kaiturila, Katarangia, Niharga.
එක මාරකයි මේ පලාත්මේ පොඩි ළමින්ටත් බලාගන්න හරකෙක් ඉතුරුලා හිටියේ. මේ පසුගිය දිනක ගවෙන් හතර දෙනෙකු පැහැරගෙන ගිය ආකාරය CCTV කැමරාවක සටහන්ව තිබූ ආකාරයයි. එතන තමයි මේ හරක් ටික පටලලා තියෙන්නේ. මේ ලොරිය ඇතුලේ දාන් ආපු 10 යාලු තමයි මේ තියෙන්නේ. ඉතින් ගහලන් ගින් තමයි හරක් ටික අරන් ඇවිල්ලා තියෙන අර මේ වෙලා ඉනින් අරන් ඇවිල්ලා අර අතනින් තමයි ගොඩ වෙලා තියෙන අර. මේ තමයි හරක් මේ පටවන්න ගිහලා දඟලලා තියෙන මේ තියෙන පාරවල් පුර පාරවල් තියෙන ඒවා. ප්‍රදේශවාසීන් පවසන්නේ ගවයෙන් ගාල් කර ඇති තැන්වල කම්බි පවා කපා දමා ඇති බැවින් ආරක්ෂා කිරීම සඳහා ඉබි අතුරු යෙදීමට සිදු ඇති බවයි. පිට පිටම 17ක් එනවා කියන්නේ ආයුධත් එක්ක තමයි ඒ වුණාම අපි තනියම අපි විතරක් බැස්සොතින් අපිට සමාහට මැරෙන්නත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා මේකට පොලිසිය මැදිහත් විය යුතුයි අනිවාර්යෙන්. මේ අතර ඊයේ පස්වරුවේ උඩුගොඩ ගෙදර ප්‍රදේශයේදී ගවයෙන් ප්‍රවාහනය කරමින් තිබු ලොරියක් අනතුරට ලක්ව තිබුණා. එහිදී අවට ජනතාව ගවයෙන් ප්‍රවාහනය කළ පිරිසට විරෝධය පළ කළා. කෙසේ වෙතත් පොලිසිය පැවසුවේ එම ගවයෙන් ප්‍රවාහනය කර ඇත්තේ නීත්‍යානුකූලව බවයි. මේ අතර වැලිගම මදුරාපුර ප්‍රදේශයේ ගවඝාතකාගාරයක් තුල සිටි පුද්ගලයන් 3 දෙනෙකු සැකපිට අත්අඩංගුවට තිබෙනවා. නීති විරෝධී ලෙස ගවයෙන් ඝාතනය කිරීම ඔවුන්ට ඇති චෝදනාවයි. ඝාතනය කළ මේ කවයෙකුගේ සහ එළදෙනෙකුගේ සිරුරු එහිදී සොයාගත් බවද පොලිසිය පැවසුවා. කේනොච්චි ධර්මකීර්ති ප්‍රදේශයේ දිගින් දිගටම සිදුවන වැලිකැණීමේ ජාවාරම සම්බන්ධයෙන් අද සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ ඵලයේ පොලිසිය නිලධාරීන්ගේ සහ ප්‍රදේශවාසීන්ගේ සහභාගිත්වයෙන් වැලිහැරීම සම්බන්ධයෙන් අපි පොලිසිය දැනුවත් කරනවා. ඒත් පොලිසියට තොරතුරු දෙන අයගේ නම් එයාලා හෙලි කරනවා. වැලිහාරනවා කියලා පොලිසියට කෝල් කරලා කිව්වම පොලිසිය එතනට එන්නේ නැහැ. ඒකට මං ළඟ සාක්ෂි තියෙනවා. ඇඟලට තරවම් ඉරකුත්. තම සමහර අවස්ථාවලදී ඒ තොරතුරට චෙක් අප් ගැප් එකට නිලධාරීන් යොමු කරගෙන නැහැ කියන අවස්ථා තියෙනවා. දැන් ඊයේ ඔබේ වාහන සිද්ධිය ගත්තාම නිලධාරීන් නැහැ. නිලධාරීන් සැකර අපි පිට ගිහිල්ලා ඉන්නේ. නෑ, එවැනි බොහොම සීමිත අවස්ථාවක් කියනවා. ඒක ඉන්න මහන්ත සොල්ලා. හරි. ඒ තොරතුරු දෙන අයගේ නම් කොහොමද එළියට යන්නේ? මරපුඩි කුඩුවර දෙන්න. ඒකේ ආදරේ විවිධ රාජකාරියෝ ඉන්න තියෙන නිසා ගෙවෙන අවස්ථාවේදී ග්‍රාමෙන්ද මාත්‍ර ගම්වාසී තත්තුලක් එකතු වෙලා මේක පොඩ්ඩක් બ્લોක් කරගන්න ගම්වල. ඉතින් ඉපෙන් නෙන්නේ. අද පැවැත්වෙන විරෝධතාව සම්බන්ධයෙන් ඔයගොල්ලෝ දැනුවත්. නමුත් ඒක කරන්න එපා කියලා ඒක නවත්වන්න කියලා ඔයගොල්ලෝ මට කිව්වා. එහෙම කියන්න හේතුව මොකක්ද? දැන් අපි නතර කරන්න කිව්වේ නැහැ. මේක කළ යුතු ආදාය තමයි කිව්වේ. ඒක තමයි මම මේක මේක ආරම්භ කරන ටයිම් එක මට කියන්න කියලා. මේ කියුපේකේ කොටසක් වැඩිදියට දෙනු නැති නිසා මේ මහත්තයා සාමයේ කඩවන ආකාරයට මේවා කරන්න බෑ. ආදායයට සාමකාමීව මේවා කරන්න පුළුවන්. පොලිසියත් සහයෝගය තියෙනවා. වසර 8කට පසු ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම දකුණු අප්‍රිකාවේදී ටෙස්ට් ක්‍රිකට් තරගයක් ජයගත්තා. අද තියුණු තරගයකින් පසුව ඩර්බන්හි පැවති පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයෙන් ශ්‍රී ලංකාව ජයගත්තේ එක් කඳුල්ලකින්. 2018 වසරේ ජාත්‍යන්තර ක්‍රිකට් පිටියේ හොඳම විනිසුරට හිමි සම්මානය දිනාගත් ශ්‍රී ලංකා ක්‍රිකට් විනිසුරු කුමාර් ධර්මසේන මහතා අද දිවයිනට පැමිණියා. කුමාර් ධර්මසේන මහතා මීට පෙර 2012 වසරේද බිම සම්මානය දිනාගත් අතර ඒ අනුව ඔහු හොඳම විනිසුරු සම්මානය දිනාගත් දෙවැනි අවස්ථාව මෙය වෙනවා. මම ගොඩක් සන්තෝෂයි, ගොඩක් මහන්සි වෙලා කැපකිරීම කරලා විශේෂයෙන් මගේ ළමයි එක්ක පවුලත් එක්ක ඉන්න තියෙන අවස්ථාවේ අයින් වෙලා මම ආස කරන ක්‍රීඩාවට යම් කිසි සේවයක් කරන්න ලැබීම ගැන ගොඩක් සන්තෝෂ වෙනවා. ඊට පස්සේ මාස කිහිපකින් ලෝක කුසලානේ එනවා 2019. ඒකෙත් මට අම්පයර් කරන්න මම හිතන වාසනාව ශක්තිය ලැබිලා තියෙනවා කියලා මාව ඒකටත් හොරගෙන තියෙන ICC එකෙන්. හදට හදක් බාරකාර අරමුදලේ වෙබ් අඩවිය අද එළි දැක්වුණා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙම උත්සවයේ පැවැත්වුණේ ශ්‍රී ජයවර්ධනපුර රෝහලේ හෙද පුහුණු ශ්‍රවණාකාරයේදී. හදට හදක් බාරකාර අරමුදල සම්බන්ධයෙන් තොරතුරු පහසුවෙන් දැනගැනීමට නව වෙබ් අඩවිය හරහා අවස්ථාව උදාවන අතර අරමුදලේ ආධාර හෘද රෝගීන්ට ලබා ගැනීම සඳහා ආයතුම් කිරීමේ පහසුකම ඉදිරියේදී මෙම නිල වෙබ් අඩවිය හරහා සැපීමට නියමිතයි. හදට හදක් බාරකාර අරමුදල වෙනුවෙන් පරිත්‍යාගශීලීන්ගේ පරිත්‍යාග බාර ගැනීමද මෙහිදී ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. රෝගීන් තෝරා ගැනීමේදී මම හිතන්නේ ඔවුන්ගේ ආර්ථික පසුබිම පිළිබඳව විශේෂයෙන්ම අවශ්‍ය තොරතුරු වාර්තා අරගෙන ඒ කටයුතු වලට ඒ රෝගීන් තෝරා ගැනීම තමයි හොඳ වෙන්නේ. ඒ මොකද නිකම් මොනවා හරි දෙනවා නම් ඒ ඕන දෙයක් ලබා ගන්න පිරිසකුත් අපේ සමාජයේ ඉන්නවා, ඕන තරම් සල්ලි තියෙන. ඒ නිසා මේ වැදගත් ව්‍යාපෘතිය සඳහා අපි රජයේ විදිහට සියලුම සහයෝගය අනුග්‍රහය ලබා දෙනවා. මම
අද දවසේ කල්පනා කළා මෙතෙන් ඩාවට පස්සේ මමත් තව පොඩි කීයක් හරි උදව්වක් දෙන්න ඕනේ කියලා සමුදාගහරුවාද වෙනකොට දෙන්නම් ජනාධිපති අරමුදලින් ලක්ෂ 25කුත් ඒ වගේම මගේ පොළොන්නරුවේ මගේ තියෙනවා බෞද්ධ සංගමේ අරමුදලක් ලක්ෂ 25ක් විදියට ලක්ෂ 50ක් ඔබේ අරමුදලට පරිත්‍යාග කිරීමට බලාපොරොත්තු වෙන බව ප්‍රකාශ කරමින් නිරෝගී භාවය දීර්ඝායුෂ පතමින් මම නවතිනවා. ගෝලීය නායකත්ව සමුළුව 2019 ශ්‍රී ලංකා අධියර අද කොළඹදී පැවැත්ුණා. නායකත්වය පිළිබඳව උනන්දුවක් දක්වන විවිධ ශ්‍රේෂ්ඨවලට අයත් විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. නායකත්ව පුහුණුව සම්බන්ධයෙන් ඩොබ ප්‍රධාන පෙළේ කතිකීන් කිහිප දෙනෙකු චිකාගෝ නුවර පැවති නායකත්ව වැඩමුළුවකදී පැවැත් වූ දේශන කිහිපයකට සවන් දීමටද ඔවුන්ට අවස්ථාව උදා වුණා. ඒ අතරට ප්‍රකට ඇපල් සමාගමේ ජ්‍යෙෂ්ඨ උපසභාපති ඇන්ජලා ඇරන්ට් සහ ලොව ප්‍රචලිත මෝගන් ස්ටැන්ලි සමාගමේ උපසභාපති සහ කළමනාකරණ අධ්‍යක්ෂ කාලා හැරිස්ගේ දේශනද ඇතුළත් වුණා. සීමා සහිත කැපිටල් මහරාජා සංවිධානයේ සමූහ අධ්‍යක්ෂ ෂෙවන් ඩැනියල් මහතාද මෙහිදී දේශනයක් පැවැත්වුවා. ඔහු ගෝලීය නායකත්ව සමුළු වැඩසටහන යටතේ ශ්‍රී ලංකාවේ මෙතෙක් පැවති සමුළුවල සජීවීව දේශනයක් පැවැත්වූ පළමු වෙන්නයි. In order for us to understand what kind of api gaman karana anagathe mokakda kiyala therum gannanam palamuwa wataha gathiyutu karunak thibenawa enam deshapalane karmaanta goliyakarane saha vyapara yana siyalla ekata ekathu vela apita sithagatha nohaki taram vegeyakin idiriyata yana bawa api naayakiyo vidiyata ma obata pawasu me anagathe therum ganeema itha wedagath mokada tawat wasara 5k 10k vithara yaddi e kaalayata adala wana paridi sitimata nam දැන්ම කළ යුතු දේවල් තියෙනවා. අපි ප්‍රතිචාර දක්වන්නේ අපි දකින දේවල් වලටයි. අනාගතයේදී අපිට හමුවන විවිධාකාර විචල්‍යයන්ට අපි නායකින් විදියට සූදානම් විය යුතු නැද්ද? We as leaders prepare for the dynamic variables that we are going to encounter over the next 5 to 10 years. ප්‍රවාහන හා සිවිල් ගුවන් සේවා රාජ්‍ය අමාත්‍ය අශෝක් අබේසිංහ මහතා ජනාධිපතිවරණයේ පැවැත්වෙන දිනේ පිළිබඳව මෙසේ පැවසුවා. එතකොට 2020 ජනවාරි වටවේදේදී අවුරුදු 5 අවසන්. මොකද ජනාධිපතිවරයෙකුට දැන් අලුත් ව්‍යවස්ථාවන අවුරුදු 5 ඉන්න පුළුවන්. එතකොට ඒක අවසන් නිසා 2020 ජනවාරි 8 වෙනිදාට ඉස්සලා නව ජනාධිපතිවරයා පත්විය යුතුයි. එහෙමනම් දැන් වර්තමාන ව්‍යවස්ථාවනුව අවසාන දිනයක් තිය විදිහට තියෙන්නේ 2019 දෙසැම්බර් මාසේ 7 වෙන සෙනසුරාදා තමයි ජනාධිපතිවරයා තියන්න පුළුවන් අවසාන දින. එතනින් පස්සේ තියන්න බෑ. මොකද කාලය නැහැ. මොකද ජනවාරි 8 වෙනිදා ඉස්සලා ජනාධිපති පත් වෙන්න ඕනේ. ඒ නිසා අපි හිතනවා 2019 දෙසැම්බර් මාසේ 7 වෙන සෙනසුරාදා හෝ ඊට ඉස්සරහා තියෙන සෙනසුරාදා දවසක ජනාධිපතිවරයා තියෙයි. News First U reporter මාධ්‍යප පළාත් නායකත්ව සමුළුව අද පැවත් වුණා. දිවයිනේ විවිධ ප්‍රදේශවල සිට News First වෙත තොරතුරු ලබා දෙන යූ රිපෝටර් වාර්තාකරුවා නැගීම මෙහි ආරම්භුණයි. සමුළුව පැවැතුනේ මහනුවර ශ්‍රී පුෂ්පදාන සමිති ශාලාවේදී. මෙහිදී මහනුවර මාතලේ සහ නුවරඑළිය දිස්ත්‍රික්කවල පුරවැසි මාධ්‍යවේදීන් තිදෙනෙකුට ඊගල් සම්මාන පිරිනැමුණා. අවසන් වටයට මහනුවර දිස්ත්‍රික්කයේ නිර්දේශකවී තිබුණේ සදීර් ඛාන්, AM අල්තාෆ් සහ රංජිත් පාලිත. ඔවුන් අතරින් ඊගල් සම්මානය හිමි කරගත්තේ සදීර් ඛාන්. සදීර් ඛාන්. ඔබයි මහනුවර දිස්ත්‍රික්කයේ හර්දයන්ගේ ස්තුතිය පුද කරනවා සිරස ආයතනයට. මොකද ඒත ගම්මානය ඉපදිච්ච මට යමක් කරන්න පුළුවන් කියලා උරදුන්න ඒගොල්ලෝ. ඇත්තටම මම නීසක කාපු ගමන් මගේ කාල වෙලාව බලන්න. ඇත්තටම මම ඒ වෙලෙම කිලෝමීටර් 80ක්වත් විතරත් ගිහිල්ලත් මම නිවුස් අරන් තියෙනවා. මොනවද මගේ පණවාගේ මාධ්‍යයක් කියලා කියන්නේ. මාතලේ දිස්ත්‍රික්කයේ වෙනුවෙන් උපුල් ජනක කුමාර, TDMK හේරත් සහ SMS සියාද නිර්දේශ වී තිබුණා. ඔවුන් අතර නීගල් සම්මානය හිමි වූයේ උපුල් ජනක කුමාරටයි. උපුල් ජනක කුමාර, ඔබයි මාතලේ දිස්ත්‍රික්කයේ හොඳම යූ රිපෝටර්වරයා ලෙස නීගල් සම්මානයට පාත්‍රවන්නේ. ඇත්තටම කියනවා නම් මෙපමණ දුරක් එන්න පුළුවන් වෙයි කියලා මමවත් හිතුවේ නැහැ. මොකද මේ හැමෝම අපි වගේනවා. සමාජයට අපි ඕනේ කියන එක මේ සම්මාන වල පැවත්වන්න News First කණ්ඩායම ගත් මෙහෙවර සාර්ථකයි. ඊගල් සම්මාන අවසන් වටේට නුවරඑළිය දිස්ත්‍රික්කයෙන් විජේසිරි සමරසේකර, ඔස්ටින් ලෝරන් සහ අජන්ත අමිත් සඳරුවා නිර්දේශ වී තිබුණා. ඊගල් සම්මානය හිමි කරගත්තේ විජේසිරි සමරසේකර. විජේසිරි සමරසේකර නුවරඑළිය දිස්ත්‍රික්කයේ හොඳම යූ රිපෝටර්වරයා ලෙස අදිනේදී
ඒක සම්මානයට පාත්‍ර වෙනවා. ඉතින් මට ගොඩක් සතුටුයි. ඉතින් අපි දිරියරත් මේ කටයුතු කරගෙන යනවා. ඒත් එක්කම තව ආයතනවල සම්බන්ධ වෙන්න කැමැති අය ඉන්නවා නම් තව උනන්දුයෙන් ඒ කටයුතු කරලා මේ සහ සම්බන්ධිත ඕගොල්ලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මාධ්‍යකරණයේ පිළිබඳව. සම්මාන උළෙල විචිත්‍රාංග රසකින් වර්ණවත් වූ අතර මේ අවස්ථාවට නිවුස් ෆස්ට් අධ්‍යක්ෂ සාමාන්‍ය අධිකාරී යසරත් කමල්සරි, කළමනාකරු වසන්ත මාසිංහගේ, යු රිපෝටර් සංවිධායක අමීන් අෂ්හර් ඇතුළු පිරිසක් එක්ව සිටියා. විජේ කුමාරතුංග මහතා ඝාතනය කර අදට වසර 31ක් සපිරෙනවා. අවසන් කාලයේ ඔහුගේ ගමන් සගයා වෙමින් ළඟින්ම සිටි රියතුරා විමලරත්න ඉදිරිතිලක මහතායි. ඔහු අද නිවුස් ෆස්ට් මැදිරියට පැමිණ අතීත මතක අවදි කළා. විජය කුමාරතුංග නම් වූ ඒ මානව හිතවාදී කලාකරුවාගේ ළඟින්ම සිටි කෙනෙක් තමයි ඔබ. ඔබට ඇති පෙබරවාරි 16 වෙනිදා ගැන බොහෝ දේවල් කියන්න. එදා උදේම මට මහත්තයා මේ වැඩක් පවරලා ගියා. කොහත් යන්න එපා කියලා මේ මම ඉතින් ඒ වැඩ ටික කරලා හිටියා. එදා 12යි 20ට විතර වගේ වෙඩි සද්දයක් ඇහුණා. දයාරත්න මැඩම්ගේ මේ රියදුරා මේ මහත්තයාට වෙඩි තිබ්බා කියලා කෑ ගහගෙන ආවා. පස්සේ මම දුවලා බලනකොට මහත්තයා මුලින් අතර වැටලා හිටියා. දුවලා ගිහිල්ලා මම මහත්තයා මෙහෙම උස්සලා මේ ගත්තා. මේ පපුවට මෙතන වැඩි වැදිලා තිබුණා. මේ මූණ මෙහෙ වැදිලා තිබුණා. පස්සේ කට්ටියකින් මම කෑ ගහලා ඉල්ලුවා විජය මහත්තයා ඉස්පිරිතාලේ ගෙනියන්න මේ උදව් කරන්න කියලා. පස්සේ අර මම ගියේ ඇතුළට යනකොට මැඩම්ගෙන් ඇතුළට ඉල්ලනකොට මේ අර රත්ගම උපාලි කියලා විජය මහත්තයා එන්න කියපු කලාකරුවෙක් හිටියා. එයා බඩ අල්ලන කෑ ගහ හිටම මේ බලුම් බෝලයක් වගේ බඩෙන් තිබුණා. එයාවත් කාර් එකට දාගෙන විජය මහත්තයාවත් කාර් එකට දාගෙන මේ ඇක්සිඩන්ට් රෝඩ් එකට මම යන්න පිටත් වුණේ. පොල්හේන් ගොඩේ ඉඳලා කොළඹ ජාතික රෝහලට තමයි විජය කුමාරතුංග මහත්මයා රැගෙන ගියේ. රැගෙන යන්න. විජය මහත්තයා කියන එක තමයි මම කිව්වේ. ඉස්පිරිතාලට ගිහිල්ලා මට මම ඩොක්ටර්ස්ලාට නර්ස්ලාට එහෙම කෑ ගැහුවා මේ අහුවලා මේ ඉන්නේ මෙහෙමයි කියලා. ඊට පස්සේ මේ සෙනඟ ගොඩක් පිරුණා. ඊට පස්සේ මැඩම්ලුත් ආවා පොලිස් ආරක්ෂාවත් එක්ක. ඒක ඇත්තටම මොහොම කාලකන්ණි සතුරක් විඳින මිනිහෙක් වෙන්න ඇති. පාප වැඩේ කරන්න ඇත්තේ. මොකද මේ විනය මහත්තයා කියන්නේ මම නම් දැකපු ජීවිතේ හොඳම ලස්සන මිනිස්සෙක් කියලා. මේ හොඳම මිනිස්සෙක් හොඳ ඔගේ පපුවට වෙඩි තියලා තිබුණා. ඊට දින කිහිපයකට පස්සේ එතුමාගේ අවසන් කටයුතු කොළඹ නිදහස් චතුරශ්‍රීදී තියෙනවා. මේ දවස් කිහිපය ගැන කතා කරමු අපි. ඇත්තටම මේ ලංකාවේ කිසිම ජනනායකයෙකුටවත් නැති සෙනගක් තමයි විජය මහත්තයා බලන්න ආවේ කලාබංගලට ගෙන ආව අන්තිම දවසේ. ඒත් සමහර අයට බලන්න බැරි වුණා පෝලෙන් හිටපු අයට. විජය මහත්තයාගේ වාහනේ ඩ්‍රයිවින් කරපු තව එක විජය මහත්තයා යාළුවෙක් අමරෙයියා කියලා. අමරෙයියා මේ කලාබංගල ඉස්සරහ පෙට්‍රල් දාගෙන ගිනි තියාගෙන මැරුණා. එතකොට දැන් ඔය මොහොත වෙනකොටත් විජය කුමාරතුංග මහත්මයාට ජීවිත තර්ජන තිබුණා. ඔබේ හොඳින්ම දැනගෙන හිටියා නේද? අපි නිතරම මතක් කරනවා මහත්තයා මේ කවුරු හරි ආරක්ෂාවට ගන්න ඕන නේද කියලා. ඒතර මහත්තයා ගැන ඉතින් ආරක්ෂාවට නම් මම කොහමද ඉතින් මේවා කරන්නේ? අරුවානේ මට වෙඩින් එකක් කිව්වොත් එහෙම ඉතින් මට කට්ටිය මැරයි යන්න බෑනේ වෙඩින් එකට. මම ගිහිල්ලා වෙඩින් එක ගිහිල්ලා කාලා බීලා එනකන් ඉතින් මං එක ගියා වතුරවන්න නැතු එළියේ ඉන්න නේ. මට වෙඩි තියෙන කෙනෙක් නැහැ. මහත්තයා මරණ තර්ජන තිබුණත් මහත්තයා විශ්වාස කරන්නේ නැහැ මහත්තයා වෙඩි තියයි කියලා. අවස්ථා කිහිපයකදීම පොලිසියෙන් රහස් පොලිසියෙන් එතුමාට දැනුම් දීමක් කළා. ඔව් ඇත්තටම මහත්තයද කොහෙද රහස් පොලිසිය දැනුම් දුන්නා. ඒ දැනුම් දුන්න පරිස්සම් යන්නේ කියලා. ඒ දැනුම් දීලා වැඩි කාලයක් යනද ඒ පොලිසිය මහත්තයත් වැඩි තියලා මැරුණා. දඟකේ දඬුවම් සියුමැලි වැඩි නම් පලුකෝ සුවනේ එල්ලාපන් එල්ලාපන් කටු ඉඹුලේ අප එල්ලාපන්. පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා අද වස්කඩුවේ පැවති රැස්වීමකදී කැබිනට් මණ්ඩලය පිළිබඳ අදහස් පළ කළා. කැබිනට් එකෙත් කුඩේ ඉන්නවලු කොකේන් කාරෝ ඉන්නෝ ඉතින් ඕක වගේ දැන් ලිවලා ගෝල් පේස් එකේ දාලා ගල් ගහනෝ. මොකා වුණත් යවන්න කැබිනට් එක කියලා මොකෝ 100ක් ඉන්නවෙ. කැබිනට් එක 30යි ඉන්නේ. 30න් එකෙක් නෙමු. දැන් පහක් ඉන්නවා. ඒ 30න් බලන්න 30න් පහක් ගහුවම 25යි හොඳට ඉන්නේ. ඉතින් අර 25ත් ගහයි මුංගෙන් බෝ වෙලා. පහ ගැහුවම ඊළඟ කැබිනට් එක වෙනකොට ඕක 6 වෙයි. තව මාස 3ක් විතර යනකොට කුඩ 30ක් ඉන්නේ කැබිනට් එකේ. බලයි ඒක කුඩගේ පුරුදු කරනවනේ.
කැබිනට් මණ්ඩලය පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී ඩලස් අල්හප් පෙරුම මහතා පසුගියදා පළ කළ අදහස් කිහිපයක් මේ. කැබිනට් මණ්ඩලයේ කොකේන් ගහන ඇමතිවරු දෙවි හාමුදුරනේ කොකේන් ගහන ඇමතිවරු කැබිනට් එකේ ඉඳන් රටේ අනාගතය ගැන තීන්දුව ගන්නවා නම් මගේ දරුවට යන කලද සාමක. තිස්ස මහරාම දෙබරවැව ජාතික පාසලේ ව්‍යාපෘති කිහිපයක් ඊයේ සිසු අයිතියට පත් කෙරුණා. ඒ එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් රුපියල් ලක්ෂ 600කට අධික මුදලක් වැය කර දෙමහල් ගුරු නිවාසයක්, තෙමහල් පන්ති කාමර ගොඩනැගිල්ලක්, ක්‍රිකට් ලකුණු පුවරුවක්, ක්‍රිකට් පුහුණුපත දෙකක් මෙහිදී සිසු අයිතියට පත් කෙරුණා. නවීකරණය කරන ලද පාසල් රංගශාලාව සහ අවට පරිශ්‍රයද විවෘත කළ අමාත්‍යවරයා පාසලේ දරුවන් සමග ක්‍රිකට් ක්‍රීඩාවේදී නිරත වුණා. අනතුරු අදහස් දැක් වූ අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා මත්ද්‍රව්‍ය පමණක් නෙවෙයි මත්පැන් දුම්පානේ තමන් ශීඝ්‍රගාමීව කැරකොප්පුව කරාගෙන යන මහා සමාජ විෂ බීජය. රටේ පවුල් ලක්ෂ 61ක් ඉන්නවා. මේ හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම අත්වැල් බැඳගෙන හොඳ අදිෂ්ඨානයක් ඇති කරගත්තොත් මත්ද්‍රව්‍ය ජාවාරම සහ මුලින්ම තුරන් කරවල ඔබ අප සියලු දෙනාටම ප්‍රාර්ථනා කරන සුචරිත වූ දරු පරපුර අපිට බිහි කරන්නට පුළුවන්. මම මේ අවවාදය ලබා දෙන්නේ ඕවාදනු පරහට තමා සම්මතෙහි පිහිටා සිට ඒ ස්ථාවරයේ ඉඳගෙන. මත්පැන් ගන්නෙ නැත්නම් මත්පැන් අලෙවිය බිඳුවටම වැටෙනවා. ඉබේටම බාර් එක වැහෙනවා. ඕවා කියනකොට ඡන්දත් නැති වෙනවා. මට ප්‍රශ්නයක් නැහැ. ජනසත පෙරමුණේ නායක පූජ්‍ය බත්තර මුල්ලේ සිලරතන හිමියන් අද පොත්විලි ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී මත්ද්‍රව්‍ය පිළිබඳව අදහස් පළ කළා. කුඩු කොහෙන්ද එන්නේ? කවුද කුඩුවේ ප්‍රධානියා? ඔබ තමුන්නාසලාගෙන් පත් කරපු පත්වික්කි අමාත්‍යවරු කියන එක මම මේ අවස්ථාවේ බය නැතුව කියනවා. මේ රටට ගෙනාපු කුඩු කැන්ටරේට මොකද වුනේ? පොලිසිය ගත්ත තීරණ මොකක්ද? අර කොහෙද මා කඳුරේ මදුස් වගේ අය අල්ලාගෙන බොරුවට රඟපානවා. ඒ අයට ආයුධයේ දුන්නේ කවුරුවක්වත් නෙවෙයි. තමුන්නාසලාගේ වත්නයක් ගැන කතරෙන් ගිහිල්ලා තමුන්නාන්දලම බිල්ලට ගන්නා මන්ත්‍රීවරු පාසල් අධ්‍යාපනයේ පවතින ගැටලු සහ සිසුන්ට ටැබ් ලබා දීම පිළිබඳ පළවූ අදහස් කිහිපයක් දැන් බිලියන ගාණක් මේ ටැබ් වලට වියදම් කරලා තිනවා. තාමත් මේ ප්‍රදේශවල පාසල් තියෙනවා. පාසල් හරියට සිද්ධ වෙලා නැහැ. ළඟම පාසල හොඳම පාසල කියලා සංකල්පයක් පටන් ගත්ත ඇමතිතුමා ඒ පටන් අරගෙන ඒ පාසල් වල සල්ලි ටිකවත් තාම අපිට දීලා නැහැ. එතකොට මේ අපිට කියනවා ළඟම පාසල හොඳම පාසල කියන දියුණු කරන්න අපිට කොටසක් මුදල් ලැබෙනවා. වැඩ ටික පටන් ගන්නවා. ඉතුරු මුදල් ටික එවන්නේ නැහැ. ඉතින් මේ වගේ අවිධිමත් වැඩ නිසා තමයි අද රටේ අධ්‍යාපනය සහ රටේ දියුණුව සම්පූර්ණයෙන්ම කඩාකප්පල් වෙලා. එතකොට අලුත් වර්ෂන් ඇවිල්ලා තියෙනවා දැන් මේකට. එතකොට අලුතෙන් අපි දන්නේ නැහැ ටෙන්ඩර් කැඳෙව්වද කියලා. හැබැයි අලුතෙන් කැඳෙව්වහම වෙළඳපොළ මිලත් එක්කලා අපිට බැලු බැලමට තේරෙනවා නම් පාඩුයි කියලා පර්ණ මිලට ගත්තත් කමක් නැහැ. හැබැයි මොකද වෙලා තියෙන්නේ? අවුරුදු දෙකම ආරකට කලින් දාපු ටෙන්ඩර් එකකින් නැවත ගන්න ලෑස් තියෙනවා. නිකමට හිතන් රුපියල් 27000ේ ටැබ් එක 17000කට විතර වැස්සොත් වෙන වැඩි එක ටැබ් එකකින් ඇති වෙන ලාභේ කොහටද මේ කියන්නේ? මේක නියම ව්‍යාපෘතියක් හැටියට තමයි ක්‍රියාත්මක වෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා ගරු අධ්‍යාපන ඇමතිතුමාගෙන් රටට එලි කරන්න මේ නියම ව්‍යාපෘතියේ ක්‍රියාවලිය මොකක්ද? ළමයිට ටැබ් දීමට පෙර සහ ටැබ් දීමෙන් පසු ඇති වෙන තත්ත්වය පිළිබඳව විශ්ලේෂණය කරන්න පුළුවන් ඕගොල්ලෝ ගාව සතුව තියෙන ක්‍රමවේදය මොකක්ද? කරුණාකර ඒක කියන්න. මේ රටේ ළමයිට තියෙන ලොකුම ප්‍රශ්නේ ටැබ්ද? සේලයින් දෙන්න ඕනේ රටට බුරියානි ෆ්‍රයිඩ් රයිස් කවන්න එපා කියලා අපි අධ්‍යාපන ඇමතිතුමාට කියනවා. ශක්ති සුපර්ස්ටාර් ජූනියර් සීසන් 4 අවසන් මහා තරගයේ අද රත්නලාන ස්ටයින් මැදිරි සංකීර්ණයේදී පැවැතුණා. එදී සුපර්ස්ටාර් ජූනියර් කිරුළ හිමි කරගත්තේ මඩකලපුවේ ටී ලෝගවියාසන් මෙහුගේ ජයග්‍රහී අවස්ථාවයි. ලෝක ව්‍යාසනිකේ